විශ්ව අද මගේ වයිෆ්ගේ බර්ත්ඩේ මට ඕනේ ආ පුදුම කරන විදිය රසම රස රයිස් එකක් හදලා දෙන්න මේකට නම් මෙයා පුදුම වෙනවා වෙනවමයි අපි නෝ කියුබ් එකක් එක්ක චිකන් ඇන් කෝන් රයිස් හදමු දැන් අපි දාමු නෝ කියුබ් එක तीक्षण अलू सिंधु रेकॉर्डिंग अभी कत्म से मिनट पड़े चैलेंज देने कड़े कंड बैक